කුඩා දරුවන්ගේ දැව භාණ්ඩවලට ක්‍රීඩා භාණ්ඩවලට සහ විශේෂයෙන් අපි ගත්තොත් එහෙම ඔවුන්ගේ පාසල් දැව භාණ්ඩ මේස පුටු ආදියට ආලේපනයක් තෝරගැනීමේදී අපි කොයි ආකාරයෙන් දෙක කරන්න ඕනේ. විශේෂයෙන්ම අපි ගත්තොත් පෙර පාසල් දරුවන්ගේ දැව භාණ්ඩ මේ වගේ දේවල් ගත්තොත් මේ දරුවන් ඒගොල්ලන්ගේ දවසේ වැඩි කාලයක් ගත කරන්නේ මේ දැව භාණ්ඩත් එක්ක. පෙර පාසලේ තියෙන මේසයක් ගත්තොත් මේක හැම වෙලාවෙම අත ගන්නවා. මේක උඩ තමයි ලියන කියන දේවල් කරන්නේ, කෑම කන්නේ, මේ හැමදේම මේ දරුවන් දවසේ වැඩි කාලයක් ගත කරන්නේ මේ දැව භාණ්ඩත් එක්ක. ඉතින් අපි මේ වගේ තැනකට ආලේපනයක් තෝරගන්නකොට මොනවද සලකන්න ඕන කාරණා කියන එක අපි බලමු. විශේෂයෙන්ම අපි දන්නවා සෞඛ්‍ය ආරක්ෂාව කියන කාරණය මෙතනදී ප්‍රධාන වෙනවා. මෙහිදී අපි බලන්න ඕනේ කුඩා දරුවන්ගේ මේ දැව භාණ්ඩවලට ක්‍රීඩා භාණ්ඩවලට ආලේපනයක් තෝරා ගැනීමේදී ඒ සෞඛ්‍ය ආරක්ෂිත බව අපි කොයි ආකාරයෙන්ද තහවුරු කරගන්න කියලා. මේ සඳහා තියෙනවා යුරෝපියානු තත්ත්ව සම්මතයක් EN71. මේ EN71 කියන තත්ත්ව සම්මතය කියන්නේ safety of kids toys තමයි ඒ තත්ත්ව සම්මතයේ heading එක. එතකොට මේ EN71 කියන යුරෝපියානු තත්ත්ව සම්මතයේ තුන්වෙනි පරිච්ඡේදයෙන් කතා කරනවා මේ සඳහා ආලේප කරන්න ඕන ආලේපනවල තිබිය යුතු සෞඛ්‍ය ආරක්ෂිත බව පිළිබඳව. මෙහිදී අර විෂ රසායනික පිළිකාකාරක විය හැකි රසායනික ද්‍රව්‍යවල අඩංගු විය හැකි උපරිම සීමාවන් මේ තත්ත්ව සම්මතයේ දක්වලා තියෙනවා. අපි EN73 සම්බන්ධයෙන් වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. මම ආරාධනා කරනවා ඔබට ඒ වීඩියෝ එක බලන්න කියලා. ඉතින් අපි කුඩා දරුවන්ගේ දැව භාණ්ඩවලට ආලේපනයක් තෝරගන්නවා නම් අනිවාර්යයෙන්ම මේ EN73 කියන යුරෝපියානු තත්ත්ව සම්මතයට අනුකූල වෙන ඒ සහතික තියෙන ආලේපනයක් තෝරගන්න එක අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. නමුත් ඉතින් විශේෂයෙන් ලංකාවේ ගත්තාම අපි දකිනවා බොහෝ වෙලාවට අපි මේ සෞඛ්‍ය ආරක්ෂාව ගැන ගොඩක් කතා කරනවා, මේ ගැන ගොඩක් සංවාද කරනවා. හැබැයි මේ අපි එක ක්‍රියාවට නංවනවා ගොඩක් අඩුයි. කුඩා දරුවන්ගේ විශේෂයෙන් පෙර පාසල් දරුවන්ගේ මේ දැව භාණ්ඩ පිළිබඳව අපි ගත්තොත් මේ කරන ආලේපන සම්බන්ධයෙන් දක්වන සැලකිල්ල නම් ඉතාමත්ම අඩුයි කියන එක තමයි අපේ අත්දැකීම වෙන්නේ. මේ EN73 අදාළ ඒ සත්ත්ව සම්මතයේ තියෙන ආලේපන තෝරගන්නව වෙනුවට ගොඩක් වෙලාවට සිද්ධ වෙන්නේ අඩු මිල ආලේපනයක් තෝරගන්න එක. ඉතින් මේක විශේෂයෙන්ම සලකන්න. ඒ වගේම තමයි මේ දරුවන්ට ඒ තමන්ගේ මානසික තත්ත්වය, ඒ මානසික සෞඛ්‍ය පවත්වා ගැනීම සඳහා අවශ්‍ය වර්ණ තෝරා ගැනීම කියන කාරණයත් වඩාත් වැදගත් වෙනවා. ඉතින් එතකොට ඔබගේ ආයතනයේ හෝ පෙර පාසලේ හෝ පාසලේ හෝ තියෙන ඒ අදාළ වර්ණ වලටත් ගැලපෙන ආකාරයට මේ දරුවන්ට උචිත වර්ණ තෝරා ගැනීමත් වැදගත් වෙනවා. මෙහිදී විශේෂයෙන්ම වාස්තු විද්‍යාඥයෙකුගේ හෝ මේ සම්බන්ධයෙන් පළපුරුද්ද තියෙන විශේෂඥයෙකුගේ උපදෙස් ලබා ගැනීමත් වැදගත් කියලා මම විශ්වාස කරනවා. මේ සම්බන්ධයෙන් අන්තර්ජාතික ගයිඩ්ලයින්ස් උත් තියෙනවා දරුවන්ට ගැලපෙන වර්ණ, ඒ අදාළ ස්පේසස් වලට ගැලපෙන වර්ණ මොනවද කියන එක. ඉතින් මේ සම්බන්ධෙනුත් අපි සලකන්න ඕනේ. ඉතින් මෙහිදී ඔබට සමහර වෙලාවට ඔපෙක් ආලේපන භාවිතා කරන්න පුළුවන්. සමහරවිට ට්‍රාන්ස්ලූසන්ට් ආලේපන භාවිතා කරන්නත් පුළුවන්. ඔපෙක් කියලා කියන්නේ මේ දැවේ සම්පූර්ණයෙන් වැහෙන විවිධ වර්ණ වලින් යුක්ත ආලේපන සහ ඒ වගේම ඒ වර්ණ සහ දැව වර්ණ තියෙන ට්‍රාන්ස්ලූසන්ට් ආලේපන භාවිතා කරන්නත් පුළුවන් දැවේ ස්වභාවික පෙනුමත් ආරක්ෂා කරගන්න ගමන්. ඉතින් මේ තෝරා ගැනීම ඔබගේ කැමැත්ත ගැලපෙන ආකාරය අනුව තෝරගන්න පුළුවන්. හැබැයි මේ කොයි ආලේපනය තෝරගත්තත් සෞඛ්‍ය ආරක්ෂිත බව කියන එකට අංක 1 දෙන්න ඕනේ. මොකද කුඩා දරුවන් කියන්නේ මේ රසායනික ද්‍රව්‍යات එක්ක විශේෂයෙන්ම පහුකාලීනව මේ පිළිකා වගේ දේවල් වලට ගොදුරු වෙන්න මේක මූලික අඩිතාල්මක් වෙන්න පුළුවන් නිසා ඒ සෞඛ්‍ය ආරක්ෂිත බව රැකෙන ඒ සඳහා අනුමත ඒ තත්වයන්ගෙන් යුක්ත ආලේපනයක් තෝරගන්න එක තමයි ප්‍රධානම කාරණය වෙන්නේ. ඉතින් GORI නිෂ්පාදන පෙළ විදියට GORI 91, GORI 91 ඔපෙක් ආලේපනය සහ GORI 81 ට්‍රාන්ස්ලූසන්ට් ආලේපන කියන මේ ආලේපන දෙකම EN73 සහතිකය සහිතයි. ඉතින් ඔබේ දරුවන්ගේ සෞඛ්‍ය ආරක්ෂිත බව පිළිබඳව සහතිකයක් අපිට ඒ ආලේපන දෙකත් එක්ක දෙන්න පුළුවන්. GORI ආලේපනයක්ම භාවිතා කරන්න කියන කාරණේ නෙවෙයි අපි ඔබට කියන්නේ. ඔබ මේ කුඩා දරුවන්ගේ දැව භාණ්ඩවලට හෝ ක්‍රීඩා භාණ්ඩවලට ආලේපනයක් තෝරගන්නවා නම් EN73 කියන යුරෝපියානු තත්ත්ව සම්මතයට
අනුකූල ඒ සහතිකයේ සහිත ආලේපනයක් භාවිතා කරන්න කියන ආයාචනය තමයි අපි ඔබට කරන්නේ. ඒක ජාතියක් විදියට, රටක් විදිහට අපේ අනාගතය සෞඛ්‍ය සම්පන්න ජාතියක් බවට පත් කර ගැනීමට නම් මේ කාරණේ ඊටාම වැදගත් කියන එක තමයි මගේ අදහස. ඉතින් ඔබ හිතනවා නම් මේ දැනුම අපි තවදුරටත් මේ සමාජයට සිංහල භාෂාවෙන්ම ගෙනියන්න ඕනේ, අපි මේ කරන කාර්යය ඒ සඳහා වැදගත් වෙනවා කියලා ඔබට හිතෙනවා නම් මේ අපේ වීඩියෝස් ෂෙයා කරන්න, අපේ YouTube channel එකට එකතු වෙන්න, Facebook වීඩියෝට එකතු වෙන්න, තව කෙනෙකුට මේ දැනුම ගෙනියන්න ඔබත් දායක වෙන්න කියන ඉල්ලීමත් කරන ගමන් ඉදිරි වීඩියෝ එකකින් තවත් අපි මේ සම්බන්ධයෙන් කතා කරමු.